අයිබෝන් සියලු දෙනාම අද ටෙච් රූක YouTube channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද තමයි මම පළවෙනි වතාවට Photoshop tutorial වීඩියෝ එකක් කරන්න හදන්නේ. ඒකට මම මුලින්ම කරන්න හිතුවේ background remove කරන හැටි Photoshop tutorial එක. ඉතින් මම මෙතන ඉඳන් දිගටම Excel tutorial, Photoshop tutorial, ඒ වගේම Premiere Pro tutorial කරනවා. ඒකින්ද my channel එක subscribe කරලා නැත්නම් my channel එක subscribe කරන්න. subscribe කරලා මගේ ඊට අපේ තියෙන bell icon එක click කරන්න. එතකොට මං ආයේ මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගාම ඔයාලට notification එකක් එයි. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ මෙන්න මේ ෆොටෝ එක කොහොමද මෙන්න මේ විදිහට edit කරන්න කියලා. මේකේ අහස වෙනස් කරන විදිය, background එක remove කරන විදිය තමයි මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් ඒකට ගොඩක් ලේසි ක්‍රම ඇති. ඔයාලා දන්න ක්‍රම මම මේ එක ක්‍රමයක් ගැන විතරයි මේකෙදි කතා කරන්නේ. මේ ෆොටෝ ටික ඔක්කොම මම edit කරන ඒවා description එකේ දාලා තියනවා. ඔයාලට ඕන නම් download කරලා ඒවත් try කරලා බලන්න පුළුවන්. එහෙනම් වැඩි කතා කරන්න දෙයක් නැහැ. අපි ගෙලින්ම යමු වීඩියෝ එකට. මුලින්ම මෙන්න මේ විදිහට අපි ෆොටෝ එක ඕපන් කරගෙන අපි මෙන්න මේ ෆොටෝ එකේ මෙන්න මේ නිල් පාටට තියෙන ටික තමයි වෙනස් කරන්න යන්නේ. මේ අහස අයින් කරලා වෙන අහසක් මෙතන ඇඩ් කරගන්න හදන්නේ. ඒකට අපිට මේ බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන්ම අයින් කරන්න වෙනවා. ඒකට ගොඩක් ක්‍රම තියෙනවා. මම ඒ හැම ක්‍රමයක්ම කතා කරන්නේ නැහැ. මම මෙතෙන්දි කියලා දෙන්නේ ගොඩක්ම ලේසිම ක්‍රමය. මුලින්ම අපි මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මේකෙන් Ctrl J press කරලා copy එකක් ගන්නවා. අරගෙන අපි මේක අයින් කරගන්නවා, පේන්නේ නැති කරගන්නවා. ඊට පස්සේ මේකේ මේ අකුරු තියෙන හරියෙන් නෙවෙයි මෙන්න මේ හරියට වෙන ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකෙන් මෙන්න මේ blend if කියන එක හරහා තමයි අපි මේක background එක remove කරගන්න යන්නේ. මෙතනින් අපි මොකද select කරන්නේ නැතුව මෙහෙම මේක ගත්තොත් මේ අතර එතකොට අපිට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන් ෆොටෝ එකේම ඔක්කොම අයින් වෙනවා. ඒක නිසා අපිට දැන් අවශ්‍ය වෙන්නේ මෙතන මේ නිල් පාට ටික විතරයි අයින් කරන්න. ඒක නිසා අපි මෙතනින් ගිහිල්ලා blue color එක select කරනවා. select කරලා අපි මේක මෙහෙම ගන්නවා මේ පැත්තට. නැගොරන් පේනවා ඇති මේකේ නිල් පාට ටික අයින් වෙනවා. ඒ වගේම කොළ පාට ටික මුකුත් වෙන්නේ නැතුව නිල් පාට ටික අයින් වෙනවා. අපි දැන් මේක ගොඩක් මෙහෙම මේ පැත්තට ගත්තොත් එහෙම බලා ගන්නවා මේ ගස්වල අර කොළ එහෙම මැකිලා යනවා. ඒක නිසා අපි මේක ගානකට අරගෙන ඊට පස්සේ අපිට all press කරලා මෙන්න මේතනින් මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. මේක zoom කරමු. zoom කරාට පස්සේ බලා ගන්න පුළුවන් මේ ගස්වල ඒ ටික මේ විදිහට මේවා අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන්. අපිට ඕනේ ගන්නට හදාගෙන ඊට පස්සේ මේක ඕකේ කරනවා. මේක ලේසියෙන්ම මේ ගස් පටි ටික අයින් වුණා. තව අපිට ඊට පස්සේ මෙන්න මෙතනින් උඩින් පේනවා මේ ටිකක් ඉතුරු වෙලා තියෙනවා. මේක අයින් කරන්න ලේසිම ක්‍රමය තමයි මම තියෙන්නේ මෙන්න මෙතනින් ගිහලා eraser tool එක ගන්න. eraser tool එක අරගෙන මේ ටික erase කරලා. එතකොට හරි. ඊළඟට අපි දැන් මේ background එක remove කරගත්තා. කිසිම ප්‍රශ්නයක් නැතුව ටක් ගාලා අපි ඊළඟට බලමු මේකට කොහොමද background එකක් දාගන්නේ. මේකට මම ගත්ත එකක් තියෙනවා. මේ ෆොටෝ එක දාගන්නවා. දාගෙන මේ ෆොටෝ එක shift එක press කරගෙන all press කරලා ඉතින් මෙහෙම ගන්න ඕන. එතකොට මේක ලොකු කරගන්න පුළුවන් අපිට ඕනේ ප්‍රමාණයට. ඊට පස්සේ අපිට මේක ඕනේ ගන්නට අරගෙන enter press කරනවා. press කරලා මෙතනින් layer එක මෙතනට ගන්න. අතර පස්සේ ගානට එක ගස් ටික ඉස්සරහට ඇවිල්ලා background එකට හස යනවා. ඊට පස්සේ දැන් මේක අපිට දැන් කරන්න තියෙන්නේ දැන් ආසේ එළිය වැඩි. ඒක නිසා මෙතනින් ගිහිල්ලා saturation ගිහිල්ලා අපිට පුළුවන් ඒකේ
එළිය වෙඩි ගතිය හදාගන්න. ඊළඟට දැන් මේ තැන්වල දැන් අපිට මේක පේන්නේ නැතුනට මොන හරි මේ මැකිලා තිබ්බොත් එහෙම ඒව ගන්න විදිහ තමයි දැන් මම කියලා දෙන්නම්. මුලින්ම ගන්න ඕනේ මෙන්න මේතනින් ගිහිල්ලා අපි මේකේ කොපි එකක් ගන්නවා. අරගෙන ඒක අපි ගන්නවා අපි අර ඇඩ් කරගත්ත තැනට. ලේයර් එකට අරගත්තට පස්සේ මේ විදිහට වෙනවා. ඊට පස්සේ අපි මෙතනට ඕල්ට් ප්‍රෙස් කරගෙන මෙතනින් මාස්ක් එකක් දානවා. මේක නෙගටිව් මාස්ක් එකක්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ පේන්ට් ටූල් එක සිලෙක්ට් කරලා බ්‍රෂ් සයිස් එක වැඩි කරගන්නවා. වැඩි කරගෙන මෙතනින් අපි ගන්න ඕනේ බ්ලැක් කලර් එක උඩට ගන්න ඕනේ. අරගෙන මේ ටික පේන්ට් කරනවා. එතකොට මොන හරි මැකිච්ච දේවල් තියෙනවනම් මේ දේවල් ආයි එනවා. ගොඩක් ලේසියෙන්ම අපි මේ ෆොටෝ එකට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරගත්තා. මේක අපිට ඕන විදිහට කලර් වෙනස් කරලා ඕන දෙයක් කරගන්න පුළුවන්. ඒක ගැන මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ නැහැ. බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන විදිය විතරයි මම මේ වීඩියෝ
ගොඩක් වෙලා අරගෙන ඒ වගේ දේවල් කරන්න දෙන්නේ නැහැ. මේ විදිහට රේසියෙන් අයින් කරගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක අපිට.